දූල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. අද මම වම්බුටු ව්‍යංජනයක් හදන්නයි සූදානම් වෙන්නේ. ඉතින් මේ අපේ මිනිපිරියෙකුගේ රෝලු පාත්තියක් තියෙනවා. ඒ රෝලු පාත්තියෙන් වම්බුටු කරල් දෙකක් තුනක් කඩා ගන්නයි ආවේ. මිනිපිරිය නම් ගෙයි නැහැ. මම කඩා ගන්නවා. මම කඩා ගන්නවා මිනිපිරියට කිව්වා කඩනවයි කියලා. මේක හොඳයිනේ. එහෙනම් අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා බලමු. වම්බුටු 250යි, මිරිස් කුඩු තේ හැඳි භාගයයි, අබ තේ හැන්දයි, උම්බල කඩ සුවල්පයක්, කහ යෝගට් හැඳි භාගයක්, රම්පා කරපුංචා, රතු ලුණු ගෙඩි 5ක් 6ක්, කුරුඳු පොතු කෑල්ලක්, කොච්චිම වුමනාවක් නෑ. අපිට කොච්චි තියෙන නිසා අපි දැම්මේ ආමරේ කරල් දෙක තුනක් දැම්මත් කමන්නේ. පොල් කිරි පොල් බෑ භාගයක පොල් කිරි, රසපදමට ලුණු. උළුහාල් ටිකක්. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. හට්ටිය ලිපේ තියාලා වම්බුටු ටෙම්පරාදුවට ඉස්සර වෙලා පොල් තෙල් ටිකක් දාන්න. අපි වම්බුටු ටෙම්පරාදු කරලා යන්නේ. පොල් තෙල් මේසෙ හැඳි දෙකක් විතර. වම්බුටු ටික හොදලා මෙන්න මේ විදියට ලියා ගන්න. වම්බුටු මේ දැන් මම ගහෙන් කඩාපු ඒවා. ඒව තමයි අපි හොදලා මේ තියාගෙන තියෙන්නේ ඉවීම සඳහා. බට්ටේ රස නැට්ටේ කියනවා. අපි ඒක හින්දා වම්බුටු නැට්ටත් අපි පොතු ගලවලා මේ ඉවත් කරලා නැට්ට හරිය මේ පොත්ත අරගෙන වම්බුටු එක ඉවීම සඳහා ගත්තා. මේ විදිය තියෙන නාරටි කෑල්ල තියෙන වම්බුටු නැට්ටේ එන්නේ නාරටි අපි අයින් කරනවා. මම අද වම්බුටු ටික මේ සකස් කරන්නේ කපාලා මේ ලියාලා මේ කහ ෂුට්ටක් කවලම් කරලා කහ ටිකක් දාන්නත් පුළුවන්. පොල් කිරි ෂුට්ටක් දාලා කවලම් කරන්නත් පුළුවන්. ඒ මොකෝ කහට පිපෙන නිසා. දෙහි ඔස ටිකක් උනත් දාන්න පුළුවන්. රසපදමට ලුණු එකතු කරගන්න. රම්පේ කරපුංච එකතු කරගන්නවා. කොච්චි ටික දානවා එළවලුවට. රතු ලුණුත් දානවා. හා ටිකක් එකතු කරගත්තා. උම්බල කඩ එකතු කරගත්තා. මිරිස් කුඩු එකතු කරනවා. මිරිස් කුඩු එකතු කරා. අබ ටික එකතු කරා. පොල් කිරි පොල් බෑ භාගයක පොල් කිරි. පොල් තෙල් වලින් ටෙම්පරාදු කරලා විනාඩි 2ක් විතර මේ ටෙම්පරාදු වුණාන් පස්සේ පොල් කිරි ටිකේ දා ගන්නවා. රොස්සාල් දාන්න දෙන්නේ නැතුව මේක හොඳට හැඳි ගාලා ටෙම්පරාදු කරලා පොල් කිරි දා ගන්න. උළුහාල් නට ටිකකුත් දා ගන්න. උළුහාල් බෙදලානේ තියෙන්නේ. අපි වළඳ උයාල ඉවර වෙලා ලිපෙන් බාන්න කලින් උළුහාල් ටිකකුත් දා ගන්න. පොල් කිරි දාලා විනාඩි 5කට විතර පස්සේ අපි වම්බුටු ව්‍යංජනේ බා ගන්නවා. දැන් වම්බුටු ව්‍යංජනේ පේනවනේ කහ පාටට ලස්සනට තියෙනවා. දැන් වම්බුටු ව්‍යංජනේ බෑවා මේ
පේනවනේ වම්බුටු වෑංජනේ කහ පාටට ලස්සනට තියෙනවා. ඕගොල්ලෝ මේ විදිහට වම්බුටු වෑංජනේ හදන්න. විදිහට වෑංජනේ වම්බුටු වෑංජනේ හදන්න. හදලා කාලා බලලා එහි ಗುಣ දොස් තියෙනවා නම් මාහට කියන්න. දුවලා පුතාලට බුදු සරණයි දෙවි පීඨයි අවච් channel එකකින් පසුව හමු වෙමු.